හොඳට අහගනින්. කෙල්ලෙක් ටෝක් කරනවා කියලා කියන්නේ කෙල්ලෙක්ට උඹ ගැන තියෙන ඉන්ට්‍රස්ට් එක කැමැත්තකට හරවන එක. ඉන්ට්‍රස්ට් එක කියලා කියන්නේ ඇට්‍රැක්ෂන් එකක්, කුතුහලයක් නිකන්. කවුද මේ ඇට්‍රැක්ටිව් කොල්ලා? මට ඌ ගැන දැනගන්න ඕනේ. අන්න ඒ වගේ ඉන්ට්‍රස්ට් එකක් එන්න ඕනේ ඉස්සෙල්ලාම කෙල්ලෙකුට උඹ ගැන. නැත්තම් උඹට කවදාවත් ඒ ගිව ටෝක් කරලා කැමති කරගන්න බෑ. මෙතනදි තමයි ගොඩක් කොල්ලෝ වරද්ද ගන්න තැන. උන් බොරුවට කාරණා නාස්ති කරනවා. උන්ට කැමති නැති කෙල්ලෝ පස්සේ ගිහිල්ලා. ඉතින් එහෙම උඹ ගැන ඉන්ට්‍රස්ට් නැති ගෑනු පස්සේ ගිහිල්ලා බොරුවට කාරණා නාස්ති කරන එක හොඳ පිරිමි ගතියක් නෙමෙයි. උඹට ඒ කාලේ වෙන වැදගත් වැඩකට යොදවන්න පුළුවන්. එතකොට කෙවල් ඔයා කියන්නේ මම කැමති කෙල්ලට මං ගැන ඉන්ට්‍රස්ට් නැත්තම් ඒකි පස්සේ එන නතර කරන්න කියලාද? මේකට මම දෙන්න යන උත්තරයට නම් ගොඩක් කොල්ලෝ කැමති වෙන එකක් නෑ. ඒක මොකද්ද? ඒ කෙල්ල පස්සේ යන එක නතර කරලා දාන්න. එතකොට මම කැමති ටයිප් එකේ කෙල්ලෝ මට කැමති නැත්තම් මම මොකද කරන්නේ? ඒ වගේම උඹ කැමති ටයිප් එකේ කෙල්ලෝ උඹට කැමති නැත්තම් උඹට කරන්න තියෙන්නේ ඒ කෙල්ලෝ කැමති වෙන විදිහේ කොල්ලෙක් වෙන එක. පොඩකින් පොඩකින්. මම කියන්නේ උඹේ පර්සනැලිටි එක වෙනස් කරන්න කියලා නෙමෙයි. මම කියන්නේ කෙල්ලෙක් හින්දා උඹේ හැමදේම වෙනස් කරන්න කියලා නෙමෙයි. මම කියන්නේ උඹේ ජීවිතේ ඉම්ප්‍රූව් කරගන්න කියලා.